Hello guys, ඔයාලා ප්ලේ කරන්න මං Minecraft වගේ ගේම් එක සුපිරි ගේම් එකක්. ඉතින් ඒක මුලින්ම මම කියනවා සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා යමල්ලා කියලා. මේක නම තමා ක්‍රාෆ්ටිං ඇන්ඩ් බිල්ඩින්. අපි දැන් ටිකක් ප්ලේ කරමු. ඔයාලට මං පෙන්නන්නම්. මං චේන්ජ් ස්කින් දාගන්න ඕන, මට අමතක වුණා ඒක. මං හොඳ එක්කෙනෙක් හදලා හිටියේ. කෝ දැන් එයා? ටික මාරු වෙලා වගේ එයාව. එයා මාරු වෙලා අපි ආයේ ඒකෙන් චේන්ජ් ස්කින් ගිහලා හදමු එයාව. මේ ඉන්නේ මෙයා තමයි මගේ එක්කෙනා. මෙයා ඉන්නවා මට. දැන් මෙයාගෙන් තමයි දැන් මං යන්නේ. සර්වයිවල් එකේ එකක් තියෙනවා, මං ඉතින් ගොඩක් ප්ලේ කරලා තියෙන්නේ. ඒක තමයි මං ප්ලේ කරන්න යන්නේ. ටිකක් ලෝඩින් වෙන වෙලා යනවා මේවා. හරි ඉතින් දැන් අපි ඔන්න පටන් තාම එනවා. හරි දැන් තාම නම් එනවා මේ ටික වෙලා යනවා. තාම ලෝඩින් වෙන්නේ නෑ. ටක් ගාලා. ඕ මං ඉන්නේ දරුණු තැනක මං දුවන්න එනවා දැන් නම්. සර්වයිවල් කියලා එකක් තියෙනවා, මං ඉතින් එතනින් ගොටි කාලා වගේ. මම මෙතන මැරලා ඉතින් මම යද්දි ගේම් එකෙන්. මං ඉතින් දැන් මේ මගේ ඇඩ් එකක් එනවා. දැන් අපි ඇඩ් එක ක්ලෝස් කරමු. අපි දැන් ටක් ගාලා යමු, මේක ටිකක් ලැග් වෙනවා වගේ දැන්. ඒක නිකන් ලැග් වෙනවා වගේ. අද මේ රෑ වෙලා තියෙන මල්ලා කියන බඩු ගොඩක් තිබ්බා. දැන් sleeping through and night අපේ ලීව් බෙඩ් දාලා යන්න පුළුවන් ආයේ. ගොඩක් විලේජස්ලා දැන් නෑ වෙනවා, මොකද මේ සොම්බි විලේජස්ලා ගොඩක් හිටියා. එයාලට අපි එතන පාඩු වෙන්න දීලා අපි වෙන පැත්තකට. විලේජ් එක ආක්‍රමණය කරලා බලන්න බොයිස්. මේ ඉන්න අපේ අයන් ගොලම්. වලියක් යන්න යන්නේ දැන් මං ඉතින් මෙතනින් යනවා පොඩ්ඩක් කැපිලා. මගේ බඩු ටික හොයාගන්න මං එන්න බඩු ගොඩක් ගත්තා බොයිස්. මගේ දැන් මේ බඩු ටික නේ, මං දැන් මේ බඩු ටික හොයනවා. මට පැහැදිලි කරන්න ගත්තේ මේක ඔයාලට ඊළඟ පාර්ට් එකේ මං දෙන්නම්. එහෙනම් අපි කැපෙමු.